print එක යන අපිට කිව්වේ. දැන් අපි කිව්වා එකක් print කියලා අපිට අපි කැමති ඕන දෙයක් මේක ඇතුලේ දුන්නේ. ඔය වගේ. හරි. එතකොට මම මේකේ hello කියලා කමාවකුත් දාලා තියෙනවා. එතකොට අපේ output එකට කමාවත් එක්ක එන්නේ. ඒ කියන්නේ quotation ඇතුලේ ලියන ඕනම එකක් එනවා. හරි. මම මෙතන double quotation නැතුව single quotation දුන්නත් එහෙමමයි. පැහැදිලිද? හරිද? හරි. මම hello විතරක් ගන්නම්කෝ දැන්. දැන් මේකේ බලන්න single quotation මම දෙකක් දෙනවා. single quotation දෙකක්. එතකොට හැබැයි output එකක් එන්නේ නැහැ. single quotation තුනක් දෙනවා. එතකොට output එකක් එනවා. ඒ කියන්නේ quotation ඔක්තේ ගන්න. single quotation හරි double quotation හරි දෙනවා නම් අපිට output එක ගන්න පුළුවන්. පැහැදිලිද ඒක? හරි. එහෙනම් ඔක ලියමු. මොනවාද quotation වලට කියන්නේ? උඩුකම. හරි. එතකොට ඒක උඩුකම හරි ද්විත්ව උඩුකම හරි නේද? උඩුකම හරිද? සත්නිකම හරි. කොමා කියවනේ අවුල්ලා දෙන්නේ. කම උඩුකම. හරිද මෙහෙමද? කමා වගේ. කොමා තමයි නේද? කොමාවනේ. ඒක උඩුකම සහ හරි බලන්න ඕ ද්විත්ව උඩුකම යුගල ඔත්තේ ගණන ඇතර මේ quotation ඇතුළේ අපිට පෙන්නන්නේ string. දැන් අපි ගත්තොත් string කියන්නේ වචන. දැන් අපි ගත්තොත් මේක string එක. x කියන්නේ string එක. ඕන්න අපිට බැලුවා කි මේකේ type එක මොකක්ද කියලා. str කියන්නේ string. හරි මම y කියලා ගත්තොත් 5 කියලා මේකේ type එක මොකද්ද? බලන්න. ඒක int. ඒකට ඒක integer. හැබැයි මම z එකට ගන්නවා quotation දාලා 5 කියලා දෙන්න. දැන් මේක මොකද්ද? string. ඒකට quotation එක දෙනවා නම් ඒක string එකක් විදිහටයි පාර ගන්න. දාගමු දෙවිට. Okay. Video लिया ලියපු විස්තරෙත් ලියලා ඩබල් කොටේෂන් හරි සිංගල් කොටේෂන් හරි පාවිච්චි කරන්න පුළුවන්. ඒතකොට ඉලක්කමකට හරි අපි කොටේෂන් දැම්මොත් ඒක යා බාරගන්නේ ස්ට්‍රින්ග් එකක් විදියට. ඊළඟට බලමු මෙහෙම එකක්. ඩබල් කොටේෂන් වල සිංගල් කොටේෂන් කලවමෙන් දාමු. මොකද ප්‍රශ්නයක් වුණ නැහැ. අපි බලමු print කරලා. එතකොට මොකද වෙලා තියෙන්නේ? ඇතුලේ තියෙන quotation දෙකත් එක්ක තමයි අපිට output එක එන්නේ. තේරුණාද? ඒ කියන්නේ අපිට මොකක් හරි quotation එකක් එක්ක string එකක් දෙන්න ඕන නම් මොකද කරන්න යන්නේ? එළියට double quotation දාන්න යන්නේ. පැහැදිලිද කියපු දේ? ඒ කියන්නේ මේ වගේ.
ඔය වගේ එකක්. මේක දානවා නම් අපි එළියට ඩබල් කොටේෂන් දාන්න වෙනවා. හරිද? දැකනේ කොටේෂන් එක අවුට්පුට් ගන්න ඕන නම් අපිට ඇතුලේ තියෙන්න ඕන කොටේෂන් එක නෙමෙයි එළියේ. ඉතින් මොකද කරන්නේ? අතර තුන මොකක්ද වෙන්නේ? අය ගන්න තියන්න. හරි. ඊළඟට මෙහෙම එකක් ඕන නම් අපිට වගේ ඩබල් කොටේෂන් එකක් එක්ක උත්තරයක් ඕන නම් එතකොට එළියට දානවා සිංගල් කොටේෂන්. හරිනේ. එතකොට සිංගල් කොටේෂන් ඩබල් කොටේෂන් පාවිච්චි කරනවා. එකම જાතිය කොටේෂන් දානවා නම් ඔත් එක ගණන් දාන්න ඕනේ. જાති දෙකෙන් මාරු කරලා ඔය වගේ දාන්න පුළුවන්. ඒකත් දාගන්න. නෝට් කරගන්න. ඉන්පුට්. අර එක එක ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් වල එක එක ඒවා පාවිච්චි කරනවා data එකක් ඉන්පුට් කරන්න. Python වල පාවිච්චි කරන ඉන්පුට් කියන එක. output එකත් එක්කම ලියාගමු.